ආයිබෝන් සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවා ඇති මීට වසර කිහිපයකට පෙර දේශීයත්වයට මුල් තැන දෙමින් අපි ආරම්භ කළ සිලොන් ග්‍රීන් මාකට් හරිත වෙළඳපළ. ඉතින් අපි තවත් පියවරක් ඉදිරියට තබමින් සිලොන් ග්‍රීන් මාකට් අපේ නවතම ශාඛාව එක්සත් රාජධානියේදී විවෘත වුණා. ඔබ එක්සත් රාජධානියේ හෝ ඒ යවට වෙනත් යුරෝපීය රටක ජීවත් වෙනවා නම් ඔබට පුළුවන් ඔබට අවශ්‍ය කරන සිලොන් ඇග්‍රි අපගේ නිර්දේශිත පැළ වර්ග වගේම කුළුබඩු වර්ග, ඖෂධීය පාන වර්ග, එළවලු බීජ ආදී නොඑක් දෑ ඔබට ඔබේ නිවසටම ගෙන්න ගන්න. ඒ වගේම තමයි අපේ රටේ අපේම ව්‍යවසායකින් විසින් නිෂ්පාදනය කරපු විවිධ භාණ්ඩ වර්ග රැසක් ඔබට පුළුවන් අපේ වෙබ් අඩවිය හරහා ඔබේ නිවසටම ගෙන්ව ගන්න. ඔබට ඒ සඳහා කරන්න තියෙන්නේ www.ceylongreenmarket.co.uk කියන වෙබ් අඩවියට පිවිසිලා ඔබට අවශ්‍ය කරන සියලුම භාණ්ඩ ඇනවුම් කරන්න පමණයි. ඉතින් අපි ගොඩාක් දෙනෙක් දන්නේ එක්සත් රාජධානිය කියන්නේ කාර්මික අතින් සංවර්ධිත වුණු රටක් කියලා. නමුත් ඒ හා සමානවම ඒගොල්ලෝ කෘෂිකර්මාන්තයත් ගොඩාක් ඉහළින්ම කරන රටක්. ඒ කියන්නේ නවීන තාක්ෂණය උපයෝගී කරගෙන තමයි එයාලා කෘෂිකර්මාන්තය යොදන්නේ. මොකද ඒ රටවල් වල නොඑක් ඍතු තියෙනවා. ඒ ඍතු වලට ගැළපෙන විදිහට තමයි මේ කෘෂිකර්මාන්තය කරන්නේ. ඒ වගේම තමයි මේ කෘෂිකර්මාන්තය හා බැඳුන ඊළඟ දෙයක් තියෙනවා ඒගොල්ලන්ගේ සත්ව පාලනය. ඒ කියන්නේ ගොඩාක් තැන්වල දකින්න තියෙන දෙයක් තමයි ලොකු ගොවිපළවල් ආශ්‍රිතවම සත්ත්ව පාලනයත් කරගෙන යනවා. ඒ වගේම තමයි ලෝකේ කොහේ ගියත් කෘෂිකර්මාන්තයට අදාළව දෙයක් දැකපු ගමන් අපට මතක් වෙන්නේ සිලෝන් ඇග්‍රි අපහා සමග රැඳී සිටින ඔබව. ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්නේ එංගලන්තයේ ලන්ඩන් අගනුවර ආසන්නයේ පිහිටි මෝඩ් ප්‍රදේශයේ කෘෂි නිෂ්පාදන අලවිසලකට. ඒ කියන්නේ අපි කියන්නේ මෙහි ගාඩන් සෙන්ටර් එකක් කියලා. අන්න ඒ වගේ තැනකට තමයි අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් එතන නොඑක් දේ තියෙනවා ඔබට බලන්න. ඒ වගේම තමයි එහි නිර්මාණය කියන්නේ කරලා තියෙන ආකාරය නොඑක් දේ. ඒගොල්ලෝ කියන්නේ ගන්න මේ කියන්නේ පාරිභෝගිකයට ඒක පිළිගන්වන ආකාරය, ඒකේ නිෂ්පාදනය කරලා තියෙන විදිය ඉතාමත් හරි අලංකාර විදියට හැම දෙයක්ම ඉතාමත් ක්‍රමානුකූලව පිළිවෙලට තියලා තියෙනවා. හැබැයි මේ දැන් සාමාන්‍ය මෙහෙ පැල දවානකට ගියහම අපිට දකින්න තියෙන්නේ පැල විතරයි. නැත්නම් පෝර වර්ග විතරයි. නමුත් කෘෂි කර්මාන්ත අදාළව හැම දෙයක්ම වගේම ඒකේ ගන්න පුළුවන්. ඒ කියන්නේ මල් පැල සුපර් මාකට් එකක් කිව්වොත් නිවැරදි. ඒ කියන්නේ හැම දෙයක්ම තියෙනවා. ඒ ඔබට බලන්න පුළුවන් මේ වාගේ මේ තියෙන පැල වර්ග ඉතාමත් අධික මිල ගණන් මෙහි. ඒ වගේම තමයි මිල වුණත් මේක ඇත්තටම ගොඩක් දෙනෙක් ගන්නවා. හැබැයි මේ සීත කාලයේ පටන් ගන්න නිසා ටිකක් මේ කාලේ ගොඩක් දෙනෙක් වගා කෘෂිකර්මාන්තය කෙරෙහි පොඩ ඈත් වෙනවා. මොකද තව ඉස්සරහට යනකොට මේ ගස්වල ගොඩක් මේ කොළ හැලෙනවා. නමුත් ඒ කාලෙට ගැලපෙන පැල වර්ග තමයි මෙන්න මේ භූමිය කියන්නේ ප්‍රදර්ශනය සඳහා තියලා තියෙන්නේ. ප්‍රදර්ශනය පමණක් නෙමෙයි මේකේ මිල දීලා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. නොඑක් පැල වර්ග මෙතන ඔබට බලන්න පුළුවන්. ඒක නම් කරලා තියෙනවා. ඒකේ පින්තූරයක් ගහලා තියෙනවා. ඒක සාමාන්‍යයෙන් ගහෙන් ගහටම තියෙනවා. ඒ ගහේ විස්තරත් එක්ක ඔබට බලන්න පුළුවන්. ඉතින් බලන්න පුළුවන් නොඑක් පැල වර්ග තියෙන අලංකාරය. ඒ කියන්නේ හැමෝටම ගන්න හිතෙන විදිහට තමයි ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒක තමයි වෙන්න ඕන. මොකද අපි ගොඩාක් දේවල් මේක අපි ඔබව දැනුවත් කරන්නත් හිතුවේ. ඔබ පැල අලවි මධ්‍යස්ථානයක් කරනවා නම් නැත්නම් ඔබේ ගෙවත්තේ ඔබේ ගෙදර මොනවා හරි පැල හා සම්බන්ධ ඔබ නිර්මාණය කරන්න අදහස් කරනවා නම් ඔබට ඉතාමත් මේ වීඩියෝ පෙළ ඇත්තටම හරිම වටිනවා. මොකද ගොඩක් දේවල් තියෙනවා මෙන්න මෙහෙන් ඉගෙන ගන්න. ඒ ගහට අවශ්‍ය කරන උෂ්ණත්වය, අවශ්‍ය කරන හිරු එළිය, ඒ හැම දෙයක්ම ගැළපෙන විදිහට තමයි මේ පැළ ඉදිරිපත් කරලා තියෙන්නේ. හැම පාරිභෝගිකයකටම පුළුවන් මේ Tamanට අවශ්‍ය දේ ඒ තැනින් මිල දීලා අරගෙන ඒකට ගෙවලා යන්න. අපි දැන් බලමු සාමාන්‍යයෙන් මේ දකින්න තියෙන මල් වර්ග. ඒ වගේම තමයි විචිත්‍ර පත්‍ර ඔය දකින්න පුළුවන් නොයෙක් ගස් වර්ග තියෙනවා. ඒ වගේම තමයි පළතුරු ගසුත් මේකේ තියෙනවා. අපි බලමු මොකද මේ සීත කාලෙට පිපෙන මල් වර්ග, ඒ වගේම තමයි මේ කාල ගුණයට ඔරොත්තු දෙන පැල වර්ග තමයි දැන් මෙතන ඉඳලා එයාලා මාස කිහිපයක්ම මේ වගේ වෙළඳ මධ්‍යස්ථාන වලට ඉදිරිපත් කරන්නේ. මොකද සමහර නර්සරි වල අපි දැක්කා මේ හීටර් දාලා තියෙනවා. ඒ කියන්නේ ග්‍රීන් හවුස් එකක් ඇතුළත හීටර් පාවිච්චි කරලා හරි යාලා ගස් වවන්න හරි කැමති. පුදුම පරිසරයත් එක්ක බැඳුන කොට්ටාසයක් තමයි. ඉතින් අපේ රටේ තියෙන මේ දකින්න පුළුවන් මේ තියෙන ඔලිව් ගහක්.
හිතා ගන්නත් බෑ ඒකේ ඔලිව් ගහත් නිර්මාණය කරලා තියෙන්නේ හරි ඒක අලංකාර විදියට. සාමාන්‍ය ගහට ඕන විදියට මෙතන වවන්න ඒගොල්ලෝ සූදානම් නෑ. නමුත් එයාලට අවශ්‍ය කරන අලංකාරිකුත් එක්ක තමයි ඒ ගහ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඉතින් හිතා ගන්නත් බෑ මේ වගේ රටක අපි දන්නෙත් නෑ ඇත්තටම මේ කෘෂිකර්මාන්තයට මෙතරම් තැනක් තියෙනවද කියලා. නමුත් ඉතාමත් ක්‍රමානුකූලව පිළිවෙලට තමයි මෙන්න මේ වගේ නර්සරියක්, ඒ කියන්නේ උද්‍යානයක් නිර්මාණය කරලා තියෙන්නේ. හිතන්නත් බෑ මේක අලෙවි කරන්නද කියලා. ඒ තරම් වටිනා ගස් අපේ රටේ ශාක වර්ග ගොඩක් තියෙනවා. ඒවා හැබැයි ඒ කාලවලට තමයි එයාලා ඒ වෙළඳපොළට ඉදිරිපත් කරන්නේ. ඉතින් මේක බලද්දී එක වෙලාවකට හිතෙනවා අපේ රට අපි හරි වාසනාවන්තයි කියලා. මොකද අපේ මේ රට ඇතුලේ මේ හැම දෙයක්ම කරන්න පුළුවන් නොඑක් ප්‍රදේශවල. ඒ කියන්නේ මධ්‍යම පළාත, වියලි කලාප, තෙත් කලාප, අතරමැදි කලාපවල මේ වැවෙන දේවල් තමයි අවුරුද්දකට එක වතාවක් මෙන්න මේ විදිහට යාලා වෙළඳපොළට ඉදිරිපත් කරන්නේ. ඉතින් එතකොට මොනතරම් ඒකට කැපවීමක් කරනවද බලන්න මේ බලන්නකො මෙන්න මේ වාගේ නිර්මාණ ඉතාමත් ඉතින් ලස්සනයි. මේකෙන් අපිට ගොඩක් දේවල් තියෙනවා. ඉගෙන ගන්න මේ පැල්ල ඇත්තටම මේක මේ සුපිරි වෙළඳ සැලක් වගේ තමයි තියෙන්නේ. ඒ විදිහටම arrange කරලා ඉතින් හැමෝටම ගන්න හිතෙනවා මේ ගොඩාක් මේ කාලේ පාරිභෝගිකයන් අඩු සාමාන්‍ය සීත කාලය ආරම්භ වීමත් සමග නිසා. නමුත් ඒත් අවශ්‍ය කරන පැල වර්ග මේ ට්‍රොලි තියෙනවා. ඒකේ තියලා තමයි තල්ලු කරගෙන යන්න පුළුවන්. මේ හැම වීදියක්ම හදලා තියෙන්නේ මෙන්න මේ වාගේ විදිහට. මේ විදිහට තමයි යන්න එන්න පහසු විදිහට. ඉතින් සාමාන්‍ය ගොඩක් දෙනෙක් මේකේ අර කාලය බලලා යන්නත් එන අය ගොඩක් ඉන්නවා. නමුත් මිල දීලා ගන්නත් ගොඩක් අය ඉන්නවා. ඉතින් අර මේ කාලේ මේ ඔලිව් ගහක් දකින්න තියෙන්නේ. ඉතින් මේ කාලේ ඒගොල්ලන්ගේ විශේෂ බෝනස් ඒ කියන්නේ දීමනා තියෙනවා. අර මොකද නත්තල් උදාවත් සමග නොඑක් පැල වර්ගවල මිල අඩු වීමකුත් මේ අවස්ථාව වෙනකොට එයාලා තියෙන මේ ඔලිව් ගෙඩි බලන්න පුළුවන්. සාමාන්‍ය විශාල ගස් නෙමෙයි මේ. ඒ අර සීතලට නිසාම තමයි මෙන්න මේ වගේ ඔලිව් ගහ හදලා තියෙන්නේ. හැබැයි ඔලිව් ගහත් එක පිළිවෙලකට තමයි හදලා තියෙන්නේ. ලස්සනට හැම ගහකම කඳ බේරෙන්න තියලා ඊට පස්සේ බලන්න බුෂ් එකක් වගේ හදලා තියෙනවා. බද්ධ කරපු පැල වර්ග ඒ වගේ නොඑක් වර්ග මෙන්න මේ වෙළඳ මේ කියන්නේ මධ්‍යස්ථානයේ තියෙනවා. ඉතින් ගොඩක් ඔබට දකින්න පුළුවන් සමහර ශාක වර්ග අපේ රටේ තියෙන මේ සයිප්‍රස් වර්ග වාගේ තියෙනවා. නමුත් ඒ රටට ආවේනික වූ ශාක වර්ග තමයි ගොඩක් තියෙන්නේ. මොකද ඒක අර මාස 5ක් 6ක් පමණම මේ ගස්වල කොළ වැටිලා තියලා නැවත දළු දාන්න පටන් ගන්නවා. ඉතින් මේ නත්තල් දවස් සමග ඔබට දකින්න පුළුවන් ඒ තිබුණේ මේ නත්තල් ගස්. ඉතින් ඒකට විශාල වෙළඳපළක් තියෙනවා ඉදිරි කාලෙට. ඒ කියන්නේ නත්තල් සමය උදා වෙනවත් සමග ඔබට දකින්න පුළුවන් මෙහි නත්තලට කල පැල වර්ග තමයි ඒ රටේ ගොඩක් අලෙවි කරන්නේ. මොකද ගොඩක් අලෙවියක් තියෙනවා නත්තල් ගස්. ඉතින් මේ ගාඩන් සෙන්ටර් එකේ ඇවිදගෙන යද්දී තවත් ඉතා වටිනා පැලයක් අපිට දකින්න ලැබුණා. මොකද ගොඩාක් දෙනෙක් අපෙන් කතා කරලා අහන දෙයක් තමයි මේ වගාව ගැන. ඉතින් ලංකාවේ ටිකක් හදාගන්න අමාරුයි. ඔබ දන්නව නේද? සැෆ්‍රන්. හැබැයි කුංකුම කියන්නේ මේක තමයි. ඉතින් අපේ රටේ වගා කරගන්න ටිකක් අපහසු වුණත් ගොඩක් දෙනෙක් ඉන්නවා වමන අයත්. ඉතින් මේක ලෝකයේ මිල අධිකම කුළුබඩුවක් තමයි මේ දකින්න තියෙන්නේ. ඉතින් කුංකුම කියලා ගොඩාක් දෙනෙක් නොඑක් කාලවලදී අපෙන් අහනවා මේක වගා කරන්න පුළුවන්ද මේක තියෙනවද කියලා. සමහර වෙලාවට අපිට හදන්න බැරිකමකුත් නැහැ. මේක ගොඩක් ජලය අඩුවෙන් ඔබ දකින්න ඇති ලුණු ගහ වගේ තියෙන්නේ. ඉතින් හදා ගන්න පුළුවන් ශාකයක්. ඉතින් මේකේ ගොඩක් තියෙනවා. මෙන්න මේවා වවලත් මේ අලෙවිකන ඔබ දකින්න ඇති මේ මලුත් පිපිලා තියෙනවා. ඉතින් හරිම ගණන් මේ තියෙන්නේ. මේ තමයි මේ සැෆ්‍රන් ඒ කියන්නේ කුංකුම මෙන්න මේ මලෙන් තමයි ගන්නෙ. මේක ඊටමත් මිල අධිකයි. මේකේ රේණු තමයි ඊටමත් මිල අධික. ඉතින් ඒකත් දකින්න තිබුණා එක දැනක. ඉතින් අපිට මතක් වුණා මේ බලමු අපි මේකත් සාමාන්‍ය වෙලාවට අපිට අපේ රටෙත් වගා කරන්න බැරි වෙන දෙයක් නෑ. මොකද අපි ගොඩාක් දේවල් වවලා තියෙනවා. අපේ අය උනන්දුව තියෙනවා. මොකද සිලෝන් නැක්පි අපිත් එක්ක ඉන්න අය ගොඩාක් දෙනෙක් නොඑක් අත්හදා බැලීම් කරලා අපටත් කියනවා අපි ඒක වැව්වා. ඉතින් අපිටත් ඇත්තටම වවන්න පුළුවන් කියලා. ඉතින් අපිටත් හරි සන්තෝසයි. ඉතින් මේකත් වගා කරන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ
සැෆ්‍රන් වගේම තමයි තවත් කුළු බඩුවක් ගැන අපි ඔබව දැනුවත් කරා. ඒකත් සාමාන්‍ය යුරෝපයේ වැවෙන ශාකල. අද වන විට ලංකාවේ ගොඩාක් ප්‍රදේශවල වවනවා. මේක ඔබ දකින්න පුළුවන් මේ ගහ බලන්නකො මොකක්ද කියලා. මේ තමයි බේලිප් ශාකය. මේ තමයි එංගලන්තයේ වවන විදිහ. එයාලා මං කිව්වේ ගොඩක් දෙනෙක් ඒක කාට හරි පාරිභෝගිකයට දෙන්නේ ඒක ඉතාමත් ඒකට අගයක් එකතු කරලා. ඒ කියන්නේ මේක බොන්සායි වගේ හදලා තනි කඳක් අරගෙන මේක බලන්න මේ ක්‍රිස්මස් කාලෙට ඒ කියන්නේ මේ නත්තල් කාලෙට තමයි මෙන්න මේ විදිහට සරසලා දෙන්නේ. ඉතින් ලොකු වෙළඳපළක් තියෙනවා මේ බේලිප් වලට. මොකද අපේ රටේ තාමත් මේ කොළත් ගේන්නේ විදේශ රටවලින්. දැන් නම් අපේ රටේ කීප දෙනෙක් වගාව ආරම්භ කරලා තියෙනවා. ඉතින් ඔය වාගේ තමයි හැම දෙයක්ම අපේ රටේ වගා කරන්න පුළුවන් මොන ප්‍රදේශයක හරි. ඒ නිසාම තමයි අපි බේලිප් ගැන නොඑක් අවස්ථාවලදී වීඩියෝ කරලා ඔබව දැනුවත් කරේ. මම හිතන විදිහට තව අවුරුදු කිහිපයක් යද්දී බේලිප් කොළ අපේ රටට පිට රටින් ගේන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් ගොඩාක් දෙනෙක් වවන්න පටන් අරන් තියෙන නිසා. ඉතින් ඔබට මේ දකින්න තියෙන්නේ මේ රෝස වවලා තියෙන ප්‍රදේශය. දැන් බලන්නකෝ මේ කාලේ ඔක්කොම ගස් කප්පදු කරලා කොළ කපලා පෝර දාලා මේ කාලේ තමයි යාලා මේක නඩත්තු කරන්නේ. ඒ කියන්නේ අවශ්‍ය අතු ප්‍රමාණය ගන්න සූදානම් කරලා මේ විදිහට ලෑස්ති කරලා තියෙනවා. මොකද අප්‍රේල් ඉඳලා තමයි මේ වගේ මල් පිපෙන්න පටන් ගන්න. එයාලගේ වසන්ත කාලය උදා වෙන්නේ. ඊට පස්සේ මැයි, ජූනි, ජූලි විතර වෙනකම් හොඳට මල් පිපෙනවා. ඉතින් ඒ කාලෙට තමයි මේ සූදානම් කරලා තියෙන්නේ රෝස. ඉතින් බලන්න පුළුවන් මේ අපේ රටේ නම් ඇත්තටම මෙහෙම දෙයක් නැහැනේ. අපේ රටේ හැමදාම රෝස තියෙනවා. ඒ කියන්නේ මොන ප්‍රදේශයෙන් හරි ගෙනල්ලා ඒ රෝස ගැනීමේ හැකියාවක් තියෙනවා. පැය දෙකක් ඇතුළත. ඉතින් මේ එහෙම මේ කාලේ වෙනකම් එයාලා හැබැයි මේ ගස් හොඳට සාතු කරනවා. ඒ කියන්නේ හොඳට පෝර දාලා මේ විදිහට බලා ගන්නවා. ඉතින් ඒක නිසාම මේ කාලේ ගොඩක් දෙනෙක් මේ රෝස වගේ දේවල් මිලදී දීලා ගන්නෑ. මොකද කෙතරම් කියන්නේ ආලෝකය වගේ තිබුණාට සූර්යාලෝකයේම ටිකක් තදින් වැටෙන්න ඕන රෝස මල් පිපෙන්න. හැබැයි මේ ගස් අපිට බලන්න පුළුවන් මේ හොඳට මේ නඩත්තු කළා. ඒ කියන්නේ ගහ ගැළපෙන විදිහට දැනට කපලා අතු කපලා ඒ කියන්නේ මල් පිපෙන කාලෙට මල් ගොඩාක් එකපාර ගන්න පුළුවන්. මේ කපලා තියෙන විදිහෙන්ම අපිට පේනවා. ඔන්න අපි ඉතින් මේ උද්‍යානයේ ආවා සෙමෙන් මේ පළතුරු තියෙන ප්‍රදේශයට. හැබැයි සීත කාලය නිසා ගොඩාක් පළතුරු ගස්වල කොළ ටික වැටිලා. මේ ඔබට දකින්න පුළුවන් දැන් සාමාන්‍ය ගස් මේ කාලේ අර කපලා පොහොර ටික දාලා ඒගොල්ලෝ පරිස්සම් කරගන්න එක තමයි මෙන්න මේ කාලේ කරන්නේ. නැත්නම් නොඑක් පළතුරු වර්ග තියෙනවා. හැබැයි මේ කාලෙට ඔරොත්තු දෙන විශේෂ පළතුරු වර්ගයක නම් සාමාන්‍ය අපිට දකින්න පුළුවන් තියෙනවා. මොකද මෙන්න මේ චෙරි විශේෂයේ පමණක් සාමාන්‍ය කොළ හොඳට තිබිලා සාමාන්‍ය ගෙඩි කීපයකුත් තියෙනවා. අනිත් ගස්වල නම් ගොඩාක් කොළ වැටිලා. හැබැයි ගොඩාක් තියෙන්නේ මෙන්න මේ චෙරි විශේෂය තමයි. මේකේ තියෙනවා ගෙඩි. මේ කොළත් හැබැයි ගොඩක් අඩුවෙන් තමයි හැලෙන්නේ. ඒ වගේම තමයි නොඑක් පළතුරු වර්ග මෙතන තියෙන හැම පැලයක්ම යාලා ගෙඩිත් එක තමයි ගන්න හදලා තියෙන්නේ. අපි දැක්කා මේ ලොකු ඇපල් වතු හිටන් තිබුණා. ඒ ගස්වලත් ඇත්තටම මේ කොළ නෑ මේ වෙන විට වැටමින් පවතිනවා. ඉතින් මේ අපි ආවේ එයාලගේ ඇපල් වගාව තියෙන ප්‍රදේශයට. මොකද ඇපල් ගස්වලත් මේ වන විට කොළ ටිකක් හැලිලා තිනවා. ඔබ දන්නවා ලංකාවෙත් තියෙන ඇපල් ගස්වල කොළ හැලෙනවා මෙන්න මේ කාලෙට. මොකද ඒ රටවල් වල තමයි මේ ඇපල් වැවුනේ. ඒ කාලවලට මෙහෙ තියෙන ඇපල් ගස්වලත් හැදෙන කොළ ටික හැලෙනවා. කොළ හැටිලා තමයි ඊළඟට මල් සහිත නැවත පළදාවක් ආරම්භ වන්නේ. ඉතින් මේ ඇපල්, පෙයාස් ගොඩක් පැල වර්ග තියෙනවා. නොයෙක් ඇපල් වර්ග තියෙනවා. අපි නොහිතන විදිහේ ඇපල් වර්ග තියෙනවා. මේ සමහර ගස්වල ගෙඩියක් දෙකක් ඉතුරු වෙච්චක් තියෙනවා. සමහරලාට ඒකත් එක්කෝ ඉස්සරහට ඉදිරි කාලවලදී වැටිලා යයි. මෙහෙමම ගිහිල්ලා ඔබට මේ දකින්න තියෙන්නේ මේ ඉතුරු වෙච්ච මේ ඇපල් තමයි. දැන් ඒ වගේ ගොඩක් කොළ හැලිලා ගෙඩියක් දෙකක් තමයි ගහක තියෙන්නේ. මෙන්න මේ වාගේ ඇපල් ගහක් දෙකක ඉතුරු වෙලා තියෙනවා. ඉතින් හැමෝම ආසයි මේ ඇපල් වගාවට. නමුත් මේ වාගේ ඍතු මාරු වෙනකොට කොළ ටික හැලිලා හැබැයි ඊළඟ හිරු එළිය වැටෙන සමය වෙනකොට ඒවා මල් එක්ක දළු දාලා එනවා. ඒ අතරේ අපි ගොඩාක් ආසා හිතන තව පළතුරු වර්ගක් තියෙනවා. නොයෙක් චෙරි වර්ග, ප්ලම්ස් තියෙනවා, බ්ලූබෙරි තියෙනවා. ඒ කියන්නේ නොයෙක් පැල වර්ග මෙයාලයි කාලෙට මේ වාගේ බඳුන් වල වවලා මේ ගෙඩි සහිතම අලෙවි කරනවා. ඉතින් ගොඩාක් දෙනෙක් මං හිතන්නේ මිලදීලා ගන්නවා ඒ කාලවලට.
අර කැමතියි. මොකද බඳුනක හිටව ගත්තාම මෙයාලා අර නගරබද හිටියත් එයාලට තියාගන්න පුළුවන්. ඉඩකඩ නැහැ ගොඩකට. නමුත් එයාලා ගොඩාක් දෙනෙක් කැමතියි තමන්ගේ ගෙවත්තේ ඇපල් ගහක්, චෙරි ගහක් එහෙම හදාගන්න. ඉතින් ඒ කාලවලදී මෙයාලට ලොකු මේකේ වෙළඳාමක් ඇති. ඉතින් මේ පළතුරු අතර මේ කොටසේ බලද්දී තවත් විශේෂතම පළතුරු තියෙන ප්‍රදේශයක් තමයි මේක. ඔබ දන්නවා මෙතන තියෙන ගොඩක් බෙරි වර්ග. ඒ කියන්නේ රාස්බෙරි, බ්ලූබෙරි, ඊට පස්සේ බ්ලැක්බෙරි, මල්බෙරි වර්ග. ඒ වගේම තමයි ඒ වගේ නොයෙක් පළතුරු වර්ග මෙතන තියෙනවා. මේ වගේ පැල තමයි මේ වෙන් කරලා තියලා තියෙන්නේ. තමයි මේ අතර ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන පිංක්. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ට්‍රෝබෙරි නොයෙක් පැල වර්ග. ඒ කියන්නේ මේ ග්‍රේප්ස්, ඒ කියන්නේ මීදි වගේ නොයෙක් පැල වර්ග මෙන්න මේ ප්‍රදේශයේ තමයි තියෙන්නේ. ඒ වගේ අර ඒ පළතුරු කාණ්ඩයම එක කොටසක තමයි දකින්න තියෙන්නේ. ඔබ දන්නා ගොඩක් රසවත් මේ පිංක්, ඒ වගේ ඔය රාස්බරි, ඒ වගේ නොයෙක් ගොඩක් රසවත් පළතුරු තමයි මෙන්න මේ ප්‍රදේශයේ දකින්නට තියෙන්නේ. ඔන්න බලන්නකෝ අපි ඊළඟට ආවේ මෙන්න මේ අපි හැමෝම ආසා කරන තවත් පළතුරු සෙක්ෂන් එකකට. ඒ කියන්නේ සිට්‍රස්. ඒ කියන්නේ පැංගිරි කුලේ ශාක ටිකක් තමයි මෙතන දකින්න තියෙන. ඔබ දන්නවා ගොඩක් දෙනෙක් අපිට කතා කරනවා මෙන්න මේ කොම්කොට්. ඒක දැකලා තමයි අපට මතක් වුණේ විශේෂ කොම්කොට් වර්ග කීපයක්ම තියෙනවා. ඉතින් හැබැයි මේ කාලේ වුණත් සීත ආරම්භ වෙලා තිබුණත් මෙන්න මේකේ ඵලදාව තියෙනවා මේ පැංගිරි කුලේ ශාකවල. නොඑක් වර්ග ප්‍රමාණයක් තියෙනවා. හැබැයි මේකේ උඩින් ටනල් එකක් තියෙනවා. සමහර වෙලාවට හිම වැටෙන කාලෙට මේකේ හිම ආරම්භ වෙනත් තවම මේවා උඩට පතිත වෙන නිසා ඒකට ආරක්ෂාවක් තියලා තියෙනවා. නමුත් ඒ ශාක ටික නම් හොඳට තියෙනවා. මොකද අපිට මතක් වුණේ මේ කොම්කොට් විශේෂ කීපයක්ම මෙතන දකින්න තියෙන නිසා. බලන්නකො ඊළඟට අපි එන දැන මේක හැමෝම දන්නවා ඇති. මේ සෙක්ෂන් එක තමයි මේ හර්බ්ස් වර්ග. මේකේ ගොඩක් තියෙනවා. දැන් අපි සාමාන්‍ය රෝස්මරි, එහෙම නැත්නම් බැසිල්, මින්චි, නොයෙක් වර්ග ඔරිගානෝ වවන්නේ වෙන වෙනම. නමුත් මෙහි පහසු දෙයක් තියෙනවා පාරිභෝගිකයට. මොකද මේ හැම එකක්ම එකම බඳුනේ වගා කරලා තියෙනවා. 6ක් 8ක් 4ක් වගේ නොයෙක් ආකාරයේ විදිහට තමයි බවලා තින්නේ. ඒ කියන්නේ මේක අරගෙන ගිහිල්ලා කාට හරි දෙන්න පුළුවන් නැත්නම් තමන්ගේ ගෙවත්තේ කියන්නේ අපේ ගෙදර තියාගන්නත් පුළුවන්. මේ තියෙන රෝස්මරි අපි වවන විදිහට තමයි. මොකද අපේ රටේ ඇත්තටම මේ වගේ හොඳට රෝස්මරි වැවෙනවා. ඒ නිසා ඒ රටවලත් ගොඩාක් ඉල්ලුමක් තියෙනවා මේ රෝස්මරි වාගේ මේ හර්බ්ස් වලට. මොකද අද ආහාර රස ගන්නවන්න ගොඩාක් දෙනෙක් පාවිච්චි කරන නිසා. ඊළඟට බලන්නකෝ මේ පැත්තේ තියෙනවා මේ ප්‍රදේශෙම තියෙන්නේ උද්‍යාන අලංකරණය සඳහා යොදා ගන්න නිර්මාණ නොඑක් නිර්මාණ තියෙනවා බලන්න හරිම ආසයි මොකද ගොඩක් දෙනෙක් තමන්ගේ උද්‍යානයේ නැත්නම් තමන්ගේ ගෙවත්තට මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා ඔක්කොම ටික අරගෙන යන්න පුළුවන් උද්‍යානයට අවශ්‍ය කරන නොඑක් නිර්මාණ තියෙනවා මල් පෝච්චි ඔබ දකිනවා ඇති මේ වගේ තියෙන මේ බලන්න ලී වලින් නිර්මාණය කරපු දේවල් ඒ වගේම ගොඩක් දේ තියෙනවා ඔබට මෙලදීලා ගන්න. ඉතින් ඒ ගන්න දේ මේ වාගේ අරගෙන යන්න පුළුවන්. ඒකට අවශ්‍ය කරන ට්‍රොලි තියෙනවා. හැමදේම පටවගෙන මුදල් ගෙවලා ගෙනියන්න පුළුවන් හැමෝටම. මොකද සේවකෙක්වත් ඇත්තටම ගොඩක් තැන්වල නැහැ. බලන්න කෙනෙක් නැහැ. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් විශ්වාසයි. ඒගොල්ලෝ බලලා දැන් ඒක නිසා මේ අවශ්‍ය දේ අරගෙන අන්තිම කවුන්ට් එතනින් ඒගොල්ලන්ට ගෙවලා එළියට යන්න පුළුවන්. වගේම තමයි තවත් මේ විශේෂ ස්ථානයක් තමයි මේ දකින්න තියෙන්නේ. මොකද මේ රටේ ගොඩක් දෙනෙක් ගෙවල් දොරවල් ජනෙල් ඔක්කොම වහගෙන ඉන්න කාලයක්. ඒ කියන්නේ සීත කාලය නිසා. අන්න ඒ සීත කාලයට අවශ්‍ය කරන පැල මොකද ඇතුලේ තමයි තියාගන්න ඕන. මෙන්න මේ වගේ ඇතුලක තමයි ඒ වගේ පැල හදන්නේ ඒගොල්ලෝ. දැන් අපි ගොඩක් සීත මේ
අපි ගොඩාක් දෙනෙක් දැන් පාවිච්චි කරන්නේ ගෙවල් මේ ඉන්ඩෝර් ප්ලාන්ට් මේ නිකන් අර ටනල් එකක් ගහලා ඒ වගේ දැන් හැබැයි මේවට උෂ්ණත්වය අවශ්‍ය නිසා මේ වගේ හීටර්ස් වගේ පාවිච්චි කරලා තියෙනවා ලයිට් දාලා තියෙනවා මෙන්න මේක ඇතුලේ එළියේ තියෙන සීතල දැනෙන්නේ නැහැ. ඉතින් මේ වගේ ඉන්ඩෝර් ප්ලාන්ට් හරි ලස්සනට හදලා ඇරේන්ජ් කරලා තියෙනවා. ඉතින් මොකද මේවට ගොඩක් ඉල්ලුමක් තියෙනවා ඉස්සරහට. මොකද ඇතුළට වෙලා ඉන්නකොටත් මේ වගේ ප්ලාන්ට් මේ ඇතුලේ තියාගන්න පුළුවන්. අපි දැකලා තියෙන පැල වර්ග තමයි ගොඩක් මෙන්න අපේ රටේ තියෙන පැල වර්ග තමයි ගොඩක් මෙතනත් දකින්න තියෙන්නේ. ඉතින් මේ බලන්නකෝ මෙතන තියෙන්නේ යාලා විවිධ රටවලින් ගෙන්වන නොයෙක් පැළ වර්ග. මෙතන ගොඩාක් ඇති අපේ රටේ තියෙන මේ රබර් ප්ලාන්ට් ඒ වගේම තමයි ඔය ක්‍රෝටන් වර්ග නොයෙක් දේ ෆීකස් මේ බෙන්ජමින මේ ගොතපුවාම ඔබට දකින්න ඇති අපේ රටේ තියෙනවා. ගොඩක් අපේ රටේනුත් යනවා ඇත්තටම. ඉතින් ඒ වගේ තැනක තමයි දැක්කමත් ආසයි දුනා මේ වගේ වර්ග. මොකද එයාලා ගහලම තියෙන විදේශ රටවලින් එන පැළ වර්ග කියලා. මේ වගේ ඕකිඩ්ස් නොයෙක් වර්ග. ඉතින් තියෙනවා මේ හරිය හරිම මේ දැන් අර එළිය සීතල වුණාට ඇතුළත උෂ්ණත්වය සමග මේ පැල හොඳට මල් ඇවිල්ලා හොඳට හැදිලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ දැන් උදා වෙන්නේ නත්තල් කාලේ. මේ නත්තල් කාලෙට ලෝ පුරා අධික මිලකට විකිණෙන මෙන්න මේ තමයි පොයින්ට් සිටිය. දැන් එයාලා සූදානම් කරමින් යනවා. මෙන්න මේකට විශාල ඉල්ලුමක් තියෙන මුළු ලෝකේ පුරාවටම. මොකද ඒ නිසාම අපි නත්තල් කාලෙට හැම වසරකම මෙන්න මේ වීඩියෝ එකක් දානවා. මේ වගේ පොයින්ට් සිටියා වගාව ගැන. අපේ රටෙත් මේකට ලොකු ඉල්ලුමක් තියෙනවා. මේ පොයින්ට් සිටියා වලට. ඉතින් ඒ වගේම තමයි බලන්නකෝ මේ නත්තලට තෑගි දෙන්න සූදානම් කරලා තියෙන බොන්සායි පැල ටික. මෙන්න මේ විදිහේ මේවා එකක දාලා තමයි එයාලා තෑගි දෙන්නේ. ඒ කියන්නේ අපි අරගෙන තව කෙනෙකුට තෑග්ගක් දෙන්න පුළුවන්. මේවා තමයි ඒ රටේ තියෙන විශාලම තෑගි. මේ වගේ පැලයක් දෙනවා කියන්නේ ලොකු සතුටක් ඉතින්. ලොකු තෑග්ගක් ඒක. ඊළඟට බලන්නකෝ මේ ඇන්තූරියම් වවලා තියෙන ආකාරය. හිතා ගන්න පුළුවන්ද? සාමාන්‍ය අපිට පොල්ලෙලි කෑලි, වැල්ලි, කරදහයිය ඔක්කොම ඕන. මේ ද්‍රව මාධ්‍යක තමයි මෙන්න මේ ඇන්තූරියම් බවලා තියෙන්නේ. මේ වගේ ලොකු බෝතල් වල මුල් තියෙනවා. ඉතින් මේ ඇන්තූරියනුත් මේ ලස්සනට ඒ කියන්නේ මේකේ තියෙන උෂ්ණත්වය අනුව මලුත් පිපෙනවා. ඒ වගේම තමයි ලස්සනට ගහත් හැදිලා තියෙනවා. මෙන්න මේ ද්‍රව මාධ්‍යයේ ඉතින් ඔබට මතක ඇති අපි ගිය වසරේ, ඒ කියන්නේ පහුගිය වසරේ අපි මේ කාලේ තායිලන්තයේ සංචාරයක් කරා. නොයෙක් මේ වාගේ පැලතවං ඒ වගේම තමයි නොයෙක් උද්‍යානවලදී අපි නොයෙක් දේ ඉදිරිපත් කළා. එහිදී අපි ගොඩක් දෙනෙක් මට මතකයි නොයෙක් දෙනෙක් මේ වීඩියෝ බලලා කතා කරන්න ගත්තා එක එක නිර්මාණ ගස් වලින් කපලා තියෙන නිර්මාණ විතරක්. හරි සන්තෝසයි මේ වන විට ඒ නිර්මාණ දැන් අපේ රටේ අලෙවි කරන්නත් ගොඩක් දෙනෙක් හදලා තිනවා. මොකද අපි දන්නවා ගොඩක් දෙනෙක් අපේ වීඩියෝ බලලා සමහර දේවල් අධ්‍යයනය කරලා නොයෙක් නිර්මාණ කරන්න පටන් ගන්න තියෙනවා. ඒක තමයි අපේ බලාපොරොත්තුව. අපි මොකද හැමෝටම යන්න බැරි නම් ඒ දේ අපි දැක්කොත් ඒ දේ ඔබව දැනුවත් කරන එක තමයි අපේ තියෙන වගකීම. ඒ කියන්නේ ඔබ තව නිර්මාණයකට යොමු කිරීම. ඔබගේ හැකියාවන්, සැඟවුණ දක්ෂතා ඒ සියල්ලම ඉස්මතු කරලා ඔබටත් පුළුවන් ඊට වඩා එහා ගිය නිර්මාණ කරන්න. මොකද අපි ඒක දැකලා තියෙනවා. මේ නිර්මාණ වගේම මීට වඩා අලංකාර නිර්මාණ කරන්න හැකියාවක් තියෙන අය අපේ ඉන්නවා. ඒ වගේම තමයි ගොඩක් අපි ඒකෙන් තවත් ඉගෙන ගත්ත දෙයක් තමයි මේ වීඩියෝ සමගම ඔබ අපනයන ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා. නැත්නම් ඔබ තවත් අලුත් මේ වාගේ වෙළඳ කියන්නේ නිර්මාණයක් කියන්නේ පාරිභෝගිකයට අලෙවි කරන්න අදහසක් තියෙනවා නම් ඔබටත් පුළුවන් මෙන්න මේ වාගේ වීඩියෝ එකක් බලලා යම් කිසි දෙයක් ලබා ගන්න. කියන්නේ ඔබේ දැනුමට තව ටිකක් එකතු කරගෙන ඔබ පාරිභෝගිකයට දෙන දේ ඉතාමත් ඉහළ මට්ටමකින් ගුණාත්මක භාවයෙන් යුතු දෙයක් ඔබට පුළුවන් එයාට අලෙවි කරන්න. ඉතින් එතකොට ඔබේ ව්‍යාපාරය සාර්ථක වෙනවා. අපි සතුටු වෙනවා. මොකද අපෙන් යම් කිසි කෙනෙක් හෝ මේක දැකලා මේක බලලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් ඒ නිසාම තමයි අපි මේ වීඩියෝ මාලාව ඔබට ඉදිරිපත් කරන්නත් මේ ස්ථානයේ වීඩියෝ කරන්නත් අපි අදහස් කරලා ඔබ දැනුවත් කරන්න සූදානම් කළේ. ඉතින් මේ වීඩියෝ එක අවසන් කරන්න ඉස්සෙල්ලා
අන්තිම හරේදී අපි තව දෙකක් දැක්කා. ඒ තමයි සාමාන්‍ය අපි දන්නා යුරෝපයේ වැඩිපුරම පාවිච්චි කරන්නේ වයින් වර්ග. ඒ අතර මිදි වයින් වලට විශේෂ තැනක් තියෙනවා. ඉතින් මේ වාගේ මිදි වැලේ කොළ කහ පාට වෙලා ඔක්කොම දැන් ඒ කියන්නේ දැන් ඍතුව වෙනස් වෙන්න ළඟයි. දැන් මෙයාලා ඉස්සරහට මේ කොළ කහ පාට වෙලා කොළ ටික ඔක්කොම හැලෙනවා. හැබැයි ඕක අපෙත් වෙනවා. ඉතින් මේක හැබැයි කොළ ටික වැටිලා ඊට පස්සේ මෙයාලා ගහ කප්පදු කරලා පෝර ටිකක් දාපුවාම ඊළඟ වසන්ත කාලේ උදා වෙනකොටම මිදි මල් සහිත තමයි මේ දළු දාගෙන එන්නේ. එතකොට පළදාව ඊළඟ කාලේදී එයාලට පළදාව ලැබෙනවා. මේ දකින්න තියෙන්නේ දැන් කොළ වැටෙන්න සූදානම් වෙලා තමයි මෙන්න මේ තියෙන්නේ. එසේනම් ඔබ විශේෂයෙන්ම එක්සත් රාජධානිය හෝ අවට යුරෝපීය රටක පදිංචිව සිටිනවා නම් ඔබට පුළුවන් සිලෝන් නැග්‍රී අපගේ අපනයනය සඳහා නිර්දේශිත පැළ වර්ග, දේශීය කුළුබඩු වර්ග, ඖෂධීය තේ වර්ග, පාන වර්ග ඇතුළු ශ්‍රී ලාංකීය නිෂ්පාදන රැසක් ඔබේ නිවසටම ගෙන්වා ගන්න. ඒ සඳහා ඔබ කරන්න ඕනේ www.ceylongreenmarket.co.uk වෙබ් අඩවියට පිවිසෙන්න. එවිට ඔබට පුළුවන් ඔබට අවශ්‍ය කරන සියලුම දේ ඔබේ නිවසටම ගෙන්වා ගන්න. ඒ වගේම තමයි ඔබ ලංකාවේ පදිංචිව ඉන්නවා නම් ඔබට පුළුවන් සුපුරුදු පරිදි අපේ ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසලා ඔබට අවශ්‍ය කරන දේ ඔබේ නිවසටම ලබා ගන්න. මෙවැනිම වූ තවත් විශේෂිත වීඩියෝ එකකින් ඔබව හමු වෙනතුරු ඔබට සුබ දවසක්.